වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා නිරායිස් YouTube channel එකට. ඔන්න උදේට ගොඩක් වැඩ තියන අයට අරගෙන ආවා. ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් shawarma එකක්. ඉතින් මේකට බිත්තර එකකුත් පිටිමේස හැඳි දෙකකුත් විතරයි ඕන වෙන්නේ. උයන්න වලං හොදන්න අකමැති අයට ඔන්න එකම වලඳේ මේක හදාගන්න පුළුවන්. විනාඩි 5යි යන්නේ. බිත්තර එක මම මේ බෝල් එකට කඩලා දාගන්නවා. මුලින්ම බිත්තරේ ගෑරුප්පුවකින් හරි මේ වගේ විස්ක් එකකින් හරි බීට් කරගන්න. පිටිමේස හැඳි දෙකක් දාගන්නවා. මෙතනදී ඔයාලට පාන් පිටි ගන්න පුළුවන්, ආටා පිටි ගන්න පුළුවන්. ඔයාලා මේ බිත්තරේට පිටිමේස හැඳි 3ක් දැම්මොත් එහෙම ඔයාලට සෑන්ඩ්විච් දෙකක් හදා ගන්නත් පුළුවන්. පොල් තෙල් තේ හැඳි එකක් එකතු කරගන්නවා. රස අනුව ලුණු එකතු කරගන්න. දැන් මම වතුර මේස හැඳි එකක් එකතු කරලා කලවම් කරනවා. වතුර ප්‍රමාණය මදි වගේ මම තව මේස හැඳි එකක් එකතු කරගන්නවා. ඔන්න ඉතින් මෙන්න මේක තමයි පදම. මේ විදිහට ඔයාලා මිශ්‍රණය හදලා ගන්න. මෙතන මම එළවලු ටිකක් ලියලා අරගෙන තියෙනවා. ඔයාලට කැමති එළවලුවක් ලියලා ගන්න පුළුවන්. සුදු ලුණු බික් එකක් තල්ලා අරන් තියෙනවා. කැරට්, කරපිංචා, ගෝවා, අමු මිරිස්, බෝංචි, ඒ වගේම ලුණු කොළ මම අරගෙන තියෙනවා. ඔයාලට ලුණු ගෙඩියක් ලියලා ගන්නත් පුළුවන්. මේ වගේ non stick pan එකකට මම මුලින්ම මිශ්‍රණයෙන් ටිකක් දා ගන්නවා. අඩියට තෙල් ගන්න ඕනේ නැහැ. ගින්දර අඩු ගින්දරේ තියාගන්න. රොටියේ උඩ තෙත ගතිය නැති වුණාට පස්සේ පොල් තෙල් තේ හැඳි එකක් දාගන්න. පොල් තෙල් ටික වටෙන් යටට යන්නත් එක්කම දාගන්න. විනාඩියක් විතර තියලා රොටිය අනිත් පැත්ත හරව ගන්න ඕනේ. රොටිය මේ විදිහට දෙපැත්තම දාලා හොඳට රන්වන් පාට වෙනකන් තියාගන්න. ඊට පස්සේ ලිපෙන් බාගන්න. දැන් මම ඉතුරු පිටි ටිකක් දාලා පොඩි රොටියක් හදා ගන්නවා. ඒකටත් මම උඩට පොල් තෙල් ටිකක් දාලා දෙපැත්ත දාලා රන්වන් පාට වුණාම ලිපෙන් බා ගන්නවා. දැන් මේ පෑන් එකට තෙල් එකතු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය නම් තේ හැඳි එකක් දාගන්න. මුලින්ම සුදු ලුණු ටික දාලා ඊට පස්සේ එළවලු එකතු කරන්න ඕනේ. මේකට ඔයාලට කුකුල් මස් එකතු කරගන්න ඕන නම් මේ වෙලාවේදී එකතු කරගන්න. පොඩියට කෑලි කපාගත්තු කටු නැති කුකුල් මස් වලින් එකතු කරගන්න. සුදු ලුණු ටික චුට්ටක් බෙදුනම කරපිංචා ටික එකතු කළා. ඊට පස්සේ අනිත් එළවලු ටික ඔක්කොම මම එකපාර දාගත්තා. රස අනුව ලුණු එකතු කරගන්න. ඉතින් මේකට මම කහ 3-5 මිරිස් කුඩු එකතු කරගන්නේ නැහැ. මම උම්මලකට දාලා හදපු chili paste එකක් තියෙනවා. ඒකෙන් හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. ඔයාලා ළඟ chili paste නැත්නම් ඔයාලා කෑලි මිරිස් ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේක හැඳි ගගා විනාඩියක් විතර තියාගෙන ඔයාලට පුළුවන් ලිපෙන් බා ගන්න. මේ රොටි දෙකම හුඟක් තුනී. ඒ නිසා මම එක උඩ දාලා තියෙන්නේ. හදාගත්තු මිශ්‍රණය මේකට දාගන්නවා. මිශ්‍රණය දාගන්නකොට ටිකක් මගේ පැත්තට වෙන්න වගේ දාගන්නේ. ඒ වගේම දකුණු අත පැත්තෙන් මම කෙරවලටම දාගන්නේ. චුට්ටක් ඉඩ තියනවා. නවන්න ඉඩ තියාගන්න ඕනේ. ඊළඟට ඔයාලට පුළුවන් මේ රොටිය මේ විදිහට shawarma එකක් වගේ නවා ගන්න. ඉතින් මේ විදිහට නවාගත්තු රොටියට ඔයාලට සෑන්ඩ්විච් පේපර් එකක් තියලා මේ වගේ ඔතන්නත් පුළුවන්. බබලයි කෑම පෙට්ටියට එහෙම මේ විදිහට ඔයාලට දාන්න පුළුවන්. ඔයාලට ඔෆිස් හරහා යන්නත් පුළුවන්. මේ රොටිය හරියම සුවඳයි. ඒ වගේම හරිම රසයි. ඉතින් එකපාරක් හදලා බලන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම බුදු සරණයි.